දැන් කොටපන්. කොටපන්. ආ කොටන්නේ නෑ නේ. මේ පැත්තට පෙත්ත කබලන්න හොළුව. ඔව් එහෙම ගාපන්. ඔහොම ඇලෙමි ගෙමි. ඈ දැන් ලං වෙනවා. ලං ලං යා එහෙම. මෙහෙම ලං යා පපුවට පපුව. ආ මං පික්චර් වල දැකලා තියෙනවා. මං හිනා වෙනවා නේ ටිකක්. ඔව් චුට්ටක්. අවුල් අවුල්. ඔච්චරයි. ඒ අවස්ථාවේ. ඔච්චරයි. පලයන්. ඔය යන්නන්නේ. පලයන්. ඔය යන්නන්නේ. පලයන්. මේ තව එක ප්‍රහාරයක් තියෙනවා දැනගන්න. දැන් කෙලින්ම බඩට මෙහෙම එල්ල කරොත් කොහොමද මං ඒක වළක්වගන්නේ? ඒක බොහොම වැදගත්. ටිකක් මොකද අද හුඟක් අය බඩට ගහන්නේ. ආ බඩට නේද? ඔව්. හරි යනවා. එමෙන් යනවා ස්ලෝ මෝෂන්. ස්ලෝ මෝෂන් නේ. ඔව්. ඔව් බීමට බීමට. හරි. දැන් මෙහෙම කකුල දානවා මෙහෙම. හරි. හරි. දැන් රවුම කැරකෙනවා. ඔච්චරයි ඔච්චරයි. ඔච්චරයි. හරිනේ? ඒකයි. හරි. අම්මේ දැන් ඉතින් පලයන්. හතුරා එනවා ඉතින්. දැන් තව එකක්. තව එකම එකයි. ආයෙ මොකද්ද? දැන් පිටපස්සේ ඉඳලා ප්‍රහාරයක් එල්ල කරොත්. ඔව්. කොහොමද අපි ඒක වළක්වගන්නේ? යකෝ මං දැන් මට මං හා දැන් මේ පිටුපස්සේ බලන්න. දැන් උඹ හතුරා මං පිටුපස්සේ එනවා. මේ පැත්තේ එනවා. හරි. ඔව් දැන් මෙහෙම. හරි? කඩුව මෙහෙම අල්ලන්න. ඔළුවට කොටන්නේ කෙලින්ම කඩුවට කොටන්නේ. නෑ දැන් දන්නවද මං පිටුපස්සෙන් ගහනවා ඔව් දැනගෙනනේ කඩුව අල්ලන් යන්නේ. හා කොටපන්. ඔහොම යනවා. ඕකට තමයි ගහන්න ඔව් හරියට කඩුවට ගහපන් නැත්නම් ඔළුවට කෙටෙන. හා. ආ හරි. ටක් ගාලා ඔහොම හැරෙනවා. ඔහොම ආ කඩුව. කඩුව වැටුණා. කඩුව වැටුණා. හා කලබල වෙන්න එපා. දැන් හෑන්ඩ් ෆයිට්. Hand fight. කඩුව හෑන්ඩ් ෆයිට් නෑ දැන් මගේ අතේ කඩුව තියෙනවනේ. හරි කඩුව තියෙන මට නෑනේ. දැන් හෑන්ඩ් ෆයිට්. එහෙම හරියන්නේ නෑ දැන් සතුරා අතේ තියෙද්දි දැන් නිරායුධ වුණාට පස්සේ දැන් අනිත හැකිනේ. හරි බූරෝ දැන් හතුරට කියනවා කඩුව විසි කරලා වරෙන් හෑන්ඩ් ෆයිට්. හරි විසි කරේ නැත්තම්. විසි කරේ නැත්තම් බැගෑපත්ව ඉල්ලා සිටිනවා. ඉල්ලපුවම ලැබෙන්නේ වර්ජන කරව ඉල්ල ලැබෙන්නේ. ඒ වගේ ඉල්ලනවා. එතකොට දෙනවා. ආ වඳින්න. ඔව්, වඳින වැඳලා බැගෑපත්ව කියනවා කඩුව විසි කරලා හෑන්ඩ් ෆයිට් වරෙන්. එහෙනම් වැඳපන්. වඳින්න. ඔක විසි කරන්න. ඕනේ දැන් ඕනේ hand fight. ඕනේ ඕනේ. දැන් හතුරා මෙහෙම ගත්තා. බෑ. හරි? හරි. ඒක හරි. කෑ බොරුවට කෑ ගහන්න. බොරුවට කෑ ගහන්න බය. කෑ ගහලා බය කරපන්. හරි හරි. හරි දැන් පලයන්. අම්මේ. මං එහෙනම් යන්න. සතුරාට. පලයන් බූරුවෝ පලයන්. දෙයියනේ කියලා ගිහිල්ලා. හා තව එකම එකක්. එකම එකක් තියෙනවා. දැන් ආයෙ මොකක්ද? සතුරාටම ඔව්. කෙලින්ම බෙල්ල කැපිලා එන්න පහරක් එල්ල කරන්නේ කොහොමද? හරි පහසු කැහිල්ලක් නේ බං. දැන් මෙහෙමයි ඒක. සතුරා හිටපන්. දන ඉඳ දන ගහගනින්. දැන් සතුරා දන ගහන්න ඕනද? සතුරා දන ගහන්න බෙල්ල රොඩ නම් දන ගහන්න ඕනේ. ඉඳගන්න. ආ. දැන් ඒ කොටනකල් බලන් ඉන්න ඕන. ඔව් නැත්තම් බෙල්ලට කොටන්න වරදිනවනේ. ඔහොම කෙලින්ම ඔහොම කරා. හරි? ඔහොම. කැපෙයි ඕක කැපෙනවා. ඕක කැපෙනවා මට බයයි. හරි. මට බයයි. හිටපන්. මං කරන්න. හරියට මේක දෙකට කැපෙන්න ගහන්න ඕනේ. හරි? හොල්ලන්න එපා. ඕකටම ගහගන්න පුළුවන් වේද? පුළුවන් පුළුවන්. දඟලන්න එපා. කොහොම කෑ ගහන්න එපා. කෑ ගහන ඉලක්ක වරදිනවා. කෑ ගහන්න එපා බූරෝ ඉලක්ක වරදිනවා. ඒක මාව මරන්න හදන්නේ අතුරු එළියේ. හිත එඩිතර කරගනි. අම්මා. ට්‍රින් ට්‍රින් ට්‍රින්. අම්මේ. හලෝ හලෝ, මොකද දැන් තත්ත්වේ? ඈ මොනවා මොනවා වඩුව තමා වඩුව තමා රජතුමනි, අපි ජයග්‍රහණය කළා, අපි ජයග්‍රහණය කළා. නැගිටින්න. මොකද? නැගිටින්න. මොකද වෙලා තියෙන්නේ? ඒ ඇවිල්ලා තියෙන්නේ සතුරු සේනාවක් නෙමෙයි, ඩෙංගු වඳුරු මර්දන කණ්ඩායමක්. ප්‍රීති පුරෝහිත ප්‍රීති. වඩුව තමා.